Business Advice YouTube channel එක වෙනුවෙන් ඔබ සැම ඉතාම සාදරයෙන් අද දවසෙත් පිළිගන්නවා. ඉතින් ව්‍යවසායකයන් හඳුන්වා දෙන ගමනේදී ඇත්තෙන්ම අපේ බොහෝ දෙනෙක් අහපු කාරණාවක් තමයි මේ ඔන්ලයින් බිස්නස් ගැන වැඩිපුර කතා කරන්න කියන කාරණාව. ඉතින් ඔන්ලයින් බිස්නස් ගැන කතා කරනකොට ලාංකික තාරුණ්‍ය එහෙම නැත්නම් ලංකාවේ තරුණයන් ගත්තාම මේ ඔන්ලයින් බිස්නස් එකට ගොඩාක් එදිලා ඉන්නවා. ඒ වගේම ඔන්ලයින් බිස්නස් එකෙන් ගොඩාක් ඉදිරියට ගිහිල්ලා ඉන්නවා. ඉතින් අද දවසේදී අපි කතා කරන්න සූදානම් වන්නේ ඒ වගේ ඔන්ලයින් බිස්නස් එකෙන් ගොඩාක් ඉදිරියට ගියපු ලංකාවට ඇත්තටම ඔන්ලයින් බිස්නස් එක හඳුන්වා දීමේ වෙච්ච පුරෝගාමියෙක් ගැන තමයි අද දවසේදී අපි කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් මේ ඔන්ලයින් බිස්නස් ගැන කතා කරනකොට ඔයගොල්ලන්ට මතක ඇති අපි චිරන්ත විශ්වවිද්‍යාල වීඩියෝ එකක් කරා. ඇත්තට මේකෙදි චිරන්ත මතක් කරපු පුද්ගලෙක් තමයි මදුෂ්ක දිසානායක කියලා කියන්නේ. ඉතින් අද දවසේදී අපි සූදානම් වෙලා ඉන්නේ මේ ඔන්ලයින් බිස්නස් එහෙම නැත්නම් ලංකාවේ ඔන්ලයින් බිස්නස් වල ඉහළම ස්ථානයක ඉන්න මදුෂ්ක දිසානායකත් එක්ක කතා කරන්න. මදුෂ්ක එවනම් මුලින්ම Business Advice YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මදුෂ්ක අපි මුලින්ම පටන් ගමු. කොහොමද මුලින්ම ඔන්ලයින් බිස්නස් එකට එන්නේ සහ ඔයා මොකද්ද මේ කරන ඔන්ලයින් බිස්නස් එක? ඔන්ලයින් බිස්නස් එකට එන්න තැන කිව්වොත් 2009 A level කරද්දී A level maths තෝරගත්තා. ඔව්. මම පොඩි කාලේ නම් උගන්නන දේවල් වලට විරුද්ධව වගේ තමයි කටයුතු කරේ. කරගෙන යද්දි වැඩි හරියක් පන්තියෙන් එළිය ඉන්න වුණා. එහෙම ඉන්න ගමන් A level maths පටන් ගත්තේ අනිත් දේවල් බැරි හින්දා. මට මොකද සිංහල බුද්ධාගම ඒක දන්නවා. ඒක මොකද පන්සලේ එහෙම ඉන්න ඒක ටිකක් මතක තිබ්බා. අනිත් දේවල් කියවන දේවල් මතක හිටින්නේ නැතිව හරිය මං ආස නැති ඉඳලා ඒ දේවල් බෑ. පුළුවන් මැත්ස්. ඒකින්ද ඒක තෝරගෙන ඒක කරන ගමන් ක්ලාස් යන්න දෙන සල්ලි වලින් කැෆේ යන්න පටන් ගත්තා. ඉන්ටර්නෙට් කැෆේ ගිහලා අනිත් අය වගේ වෙන දේවල් නෙමෙයි කරේ. අපි ඔන්න පටන් ගත්ත චුට්ට මේ මගේ යාළුවෙක් හිටියා ඇත්තටම මතක් කරනවා සුපුන් කියලා. සුපුන් ඇවිල්ලා කිව්වා මෙන්න මේ වෙබ්සයිට් හදපුවම සල්ලි එනවා කියලා. ඊට පස්සේ එයා කිව්වා තව AdSense කියලාත් එකක් තියෙනවා. ඒක අපි සයිට් එකක් හදලා දැම්මොත් ඒකෙන් සල්ලි එනවා කියලා. ඊට පස්සේ අපි ගිහිල්ලා ඔන්න සයිට් එක ෆ්‍රී සයිට් එකක් හදන විදිහ කැෆේ එකෙන් ඉගෙන ගන්න පටන් ගත්තා. මේ ක්ලාස් යන්න දෙන සල්ලි වලින්. ගිහිල්ලා ඔන්න යෝලා සයිට් ඒ කාලේ යෝලා සයිට් එකේ ෆ්‍රී සයිට් හදන්න. මේ කියන්නේ මොන අවුරුද්ද වගේද? 2009. Nexus එමයි හැදුවම සයිට් එකක්. Nexus කියන්නේ අපි යාගේ නම රයන් වික්‍රමරත්න. අපි Nexus කියන්නේ. වම හදලා ඕකට AdSense ඉල්ලුවා. මේ දැන් කාලේ වගේ අමාරු නෑ. ඒ කාලේ උදේ ඉල්ලපම හවස හම්බ වෙනවා. ඔන්න AdSense account එකකුත් හරි. ඊට පස්සේ මේකට AdSense දැම්මා. කැෆේ එකේ එහා පැත්තකින් දාලා යාළුවා ඇඩ්වයිස් කරා ඔක ඔයාලා ක්ලික් කරන්න එපා කියලා. ඇඩ්ස්. අපි ඒකෙන්ද එහා කැෆේ එකේ එහා පැත්තේ PC එකෙන් දාලා මේ පැත්තේ PC එකට ක්ලික් කරලා බැලුවා. 7.33ක්. ඒ කාලේ දැන්ට වැඩිය ගෙවනවා හොඳට. 7.33ක් ඇවිල්ලා තිබ්බා. මට තාම වෙන අද වගේ මතකයි. 7.33 අපි බලද්දී ඩොලර් 7.33ක් කියලා පෙන්නනවා. දැන් හරි සතුටුයි. ඊට පස්සේ ඒක කන්ටිනියු කරගෙන ආවා. ඊට පස්සේ දැන් අවුරුදු 10ක් 11ක් වෙනවා. ඒ විදිහට තමයි පටන් ගත්තේ. ඉතින් මදුෂ්ක ඔයා ඉස්සර කිව්වා වගේ දැන් මේ A level කාලේනේ මේ වැඩේට බහින්නේ. එතකොට ඒ කාලේ අතර මේ ඔන්ලයින් බිස්නස් එක ගැන එන්න කලින් අතරම වෙබ්සයිට් එකක් හදන ක්‍රම ඉන්ටර්නෙට් මේවා අලුත් දේවල් නේ. අලුත් කියන්නේ ගොඩක් වෙලාවට දන්නෙත් නැහැ. ඉතින් මේ කාලේ මේවා ඉගෙන ගන්න මොනවද තිබුණු බාධක? ඔයා කොහොමද මේක මෙතෙන් එනකොට ඒ කියන්නේ බාධක කියලා මම අහන්නේ සමහරලාට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ගැන හරි ඔයා කියනවා කැෆේ එකකට ගිහිල්ලා ඉගෙන ගත්තේ. මොනවද මේ කාලේ තිබුණු ප්‍රධානම බාධකේ? ප්‍රධානම බාධකේ ගත්තොත් ගෙදර. මොකද අම්මට තාත්තට මේක ගැන අයිඩියා ගන්න නැති හින්දා කැෆේ ගිහිල්ලා ක්ලාස් කට් කරලා කැෆේ ගිහිල්ලා මාත් නම් බැලුම් අහනවා ඔය වගේ ප්‍රධානම බාධකයකට ගෙදර දැන්. ඒක තමයි ජයගන්ධිය ලොකුම අභියෝගය. ඒ විදිහට දැන් ඔන්න A level ලියනවා. ෆේල් වෙනවා. මගෙත් එක්ක තව යාළුවා සුපුන් එයාත් ලියනවා එයාත් ෆස්ට් ෂයි ෆේල්. හැබැයි දැන් සෙකන්ඩ් ෂයි එකට යද්දී මම කිව්වා මට කරන්න බෑ ගෙදරට. මම මේ එයා මම ෆෝන් එකක් ඉල්ල අන්න මොකද මම දන්නද කම්පියුටර් එකක් ඉල්ලුවා තරම් දෙන්නේ නැහැ. හැබැයි මගේ යාළුවා කියනවා රුපියල් 8000කට විතර Pentium 3 කම්පියුටර් එකක් ගන්න බලලා අපේ වැඩ ටික කරගන්න පුළුවන් කියලා. ඒක නිසා දැන් ෆෝන් එකක් අරගෙන විකුණලා කම්පියුටර් එක ගන්න එක තමයි දැන් මගේ අදහස. ප්ලෑන් එක. ඊට පස්සේ ওই විදිහට යද්දි ඇත්තට මතක් කරනවා චාමිකර ඒකේ දිනාන්ත එයාගේ අයියා විකසිත එයාගේ අම්මා ඒගොල්ලෝ මට කාඩ් එක එයාලගේ කාඩ් තමයි මොකද ඒ කාලේ අපිට කාඩ් එකක්වත් එහෙම බැංකු කාඩ් එකක්වත් එහෙම ඔන්ලයින් පේ කරන්න අපි දන්නේ නැහැ. එයාලා තමයි ඩොමේන් ගන්න ඒ වගේ දේවල් වලට උදව් කරේ. ඔහොම යද්දි දැන් ඔන්න ෆෝන් එකක් ගන්නවා. කොහොම හරි කරලා අඬලා ගන්නවා. ඊට පස්සේ ඒක ගිහිල්ලා හොරන් යකොල්ලා ගන්නවා Pentium 3 933 මැෂින් එක. මායි Nexus එතකොට තියෙනවා ගෙදර එක. එයාගේ Pentium 3. අපි දෙන්නම ගිහලා එතකොට මම කම්පියුටර් RAM එක මොකද්ද? VG එක මොකද්ද? hard එක මොකද්ද දන්නේ නැහැ. අර වැඩ කරාට ඒව මොනවද දන්නේ නැහැ. hard එක ගැන ලොකු දැනුමක් නැහැ.
මම ඊට පස්සේ කොහොමද අරගෙන මම දන්නේ නැද්ද ලැජ්ජද වහනවා ඒ කාලේ නම්. ඔව්. ඊට පස්සේ අන්න ගෙදර ගෙනාවා ඒක. ගෙදර ගෙනාවට පස්සේ අම්මා ඔක උස්සපු ලුවේ ගහව නැති ටික විතරයි. දැන් මොකද ඒ ලෙවල් ෆේල් කම්පියුටර් එක උස්සන් ආවා මේමයි. ඊට පස්සේ දැන් කොහොම හරි බනිනවා. මං ඉඳලා දවස් දෙකක් බැලලා නවත්තයි. දවස් තුනක් බැලලා නවත්තයි. සතියකින් නවත්තයි. මාසෙකින් නවත්තයි. නවත්තන්නේ නැහැ. හැමදාම බනිනවා. දැන් කොහොම හරි අල්ලන් හිටියා. හැබැයි මාස 3ක් විතර ගියම පස්සෙත් බනිනවා. දැන් වෙලාවකට දැන් මේ කීබෝඩ් එක උස්සලා ගන්නවා පොලේ ගහන්නම. ඒ තරම් දැන් බනිනවා. හැබැයි මම උස්සලා ගද්දි මට මතක් වෙනවා මං දැන් අවුරුදු දෙකක් මේක වෙනුවෙන් මහන්සි වුණා. මේක පොලේ ගහවත් අපරාධය. දරා ගැනීම හැකියාව කියන එක මම මාරු විදිය පුරුදුනා. මම කියන්නේ දැන් ඉන්න ළමයිටත් නැතිම දේ තමයි දරා ගැනීම හැකියාව සහ ඉවසීම. ඊට අමතරව දැන් අපිට දැන් ගෙදර කම්පියුටර් එකකට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් නැහැ. අපි කරන්නේ දැන් අර දවස්වල ෆෝන් එක ගහන්න හරි ෆෝන් එක තිබා. දැන් ඒ කාලේ අපි දැන් කාලේ ෆෝන් එක මේ ෆෝන් එකේ හොට්ස්පොට් දාලා යන්න පුළුවන්. හැබැයි ඒ කාලේ වෙද්දි හොට්ස්පොට් තියා අපිට තිබුණේ නැහැ. එහෙම මොකුත් නැහැ. ෆෝන් එකේ මේ 3G නැහැ. ඔව්. එජ්. අපි දැන් බැලුවා මගේ දැන් ෆෝන් එක නැහැ ෆෝන් එක විකුණලානේ. එතකොට තමයි සංක කියලා යාළුවෙක් කෙනා සංක ළඟ තියෙනවා W200 Sony Ericsson ෆෝන් එක. මම ගිහිල්ලා ඕක අරන් ඇවිල්ලා ඕක කනෙක්ට් කරලා අපි දැන් බැලුවා මේ Nexus තමයි එකක් කිව්වේ. ඕක ෆෝන් එක ගහලා ඉන්ටර්නෙට් යන්න පුළුවන් කියලා. අහලා බැලුවා. dial up connection එකක් හදලා බැලුවාම අම්මා Google load වුණා. Google page එක ගෙදර load වුණා කියන්නේ එදා මට අර නිදානයක් හම්බුණා වගේ. මොකද ඒ කාලේ සතුට දැන් කාලේ මං හිතන්නේ වාහනයක්වත් තරම් මේ මිනිහෙක් ලබනවා කියලා. ඒ තරම් සතුටක්. දැන් අපි 2010 දැන් ඔය A level වෙලා 2011 කදී Facebook ටිකක් යනවා. ඒ නේදී යද්දි තමයි ඔය දැන් ඒක දාගෙන එක ඒවා කරනවා. අපේම සයිට් හදන් අපිම IP වෙනස් කර කලික් කරනවා. AdSense බෑන් වෙනවා ආය ගන්නවා. මොකද ඒ කාලේ ලොකුවට මේ දැන් වාගේ restrictions තිබුණේ නැහැ. එතකොට අපිට උදේ ඉල්ලපුවම හවස AdSense එකක් තමයි. ඔය විදිහට කරගෙන යද්දි අපිට එතකොට ප්‍රශ්න විදිහට ඔය ගෙදර ප්‍රශ්නේ. ඉන්ටර්නෙට් ප්‍රශ්න. මොකද ඒ කාලේ අපිට දැන් අපි දැන් මේකේ ප්‍රධාන අරමුණ මේකෙන් සල්ලි හොයන්නනේ. ඔව්. හැබැයි හොයපු මිනිහෙක් දැකලා තිබ්බේ නැහැ. හොයන්න පුළුවන්ද කියලා දන්නේ නැහැ. සල්ලි එවයිද කියලා දන්නේ නැහැ. දැන් අරගේ ඩොලර් ගාණ පෙන්නනවා බෑන් වෙනවා. දැන් අවුරුදු දෙකකට වැඩි රුපියලක්වත් අතර අරගෙන නැහැ. ඩොලර් එකක්වත් අතර අරගෙන නැහැ. තාම විශ්වාසය විතරයි මගේ හිතේ විශ්වාසය විතරයි. එතනින් එහාට ගන්න පුළුවන් කියලා එතනින් එහාට අපි ගත්ත කෙනෙක් දැකලා නැහැ. අපිට අහගන්න කෙනෙක් නැහැ. ඒ කිසිම දෙයක් නැහැ. එහෙම ඔය ටික තමයි මම දුෂ්කරකට වාර තිබුණ ලොකුම ප්‍රශ්න ටික ඔය ටික ප්‍රධානම ප්‍රශ්නේ ගෙදර. මොකද ඒගොල්ලන්ට ඒක ඇත්තටම කියන්නනේ ඒගොල්ලෝ ගෙදරින් බැන්නේ කිසිම තරහකට නෙමෙයි. අනිවාර්යයෙන්. ඔයා උත්තනකට ගියනවනේ තමයි. ඉතින් මදුෂ්කේ මේ විදිහට පටන් ගත්ත බිස්නස් එහෙම නැත්නම් ඔන්ලයින් මේ AdSense මේ වගේ අලුත් දේවල් කරන් ආපු එක දැන් අවුරුදු 11කට පස්සේ ගත්තොත් අද මොන වගේ තැනකද තියෙන්නේ? අද ඇත්තටම දැන් මෙතන ඇවිල්ලා අපි කතා කරන මේ ඔෆිස් එක අපි මෙතන පේනවද දන්නේ නැහැ බ්‍රෑන්ඩ් තියෙන 1 2 3 4 5 6ක් මෙතන විතරක් ගහලා තිනවා. ඔව්. මේ බ්‍රෑන්ඩ් 6ම අපේ යනවා. එතකොට අපි ඇමරිකාවේ කම්පැනි එකක් ඕපන් කරලා තියෙනවා. ඒ විදිහේ ඒ ගැන පොඩ්ඩක් අපි මතක් කරමු කොහොමද ඇමරිකාවේ? ඔව් ඇමරිකාවට අපි යන්නේ මම දැන් Facebook ගැන කතා කරන්නේ. Facebook එකේ අපි Facebook pages groups ඒවා හදාගෙන යද්දී අපිට එනවා තම මගේ යාළුවෙක්ගෙන් ක්ලයන්ට් කෙනෙක් ලංකාවට. ඔව්. ඔය දැන් ගිය අවුරුද්දේ එනවා. මගේ ජොබ් එක Facebook එකම එයාටත් ඒකෙන් පුළුවන්ද මේ ඇමරිකාවේ කෙනා. එයාත් මේ ඉන්ඩස්ට්‍රි එකේ ලොකු එක්කෙනෙක්. එහෙනම් කොහොමද මං ඉන්වෙස්ට් කරන්න කියලා එයාගෙන් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන අපි එක පේජ් එකක් Oxme කියන මේ බ්‍රෑන්ඩ් එක අපි පටන් ගන්නවා. ඔව්. ඒක මගේ දැන් ඒ වෙද්දි තියෙන එකක්. එයා හැබැයි ඒකට ඉන්වෙස්ට් කරනවලු. ඉතින් අපි මේක එක්ස්පෑන්ඩ් කරමු මේ විදිහට යමු කියලා. එයා සල්ලි ඉන්වෙස්ට්මන්ට් මදුෂ්‍ය අතරම දැන් Oxme සයිට් එක ගැන අපි පොඩ්ඩක් කිව්වොත් කොහොමද මේක වෙන්නේ දැන් අපි බල්ල කෙනෙකුට එකපාරම තේරෙන්නේ නැති වෙන්න පුළුවන් කොහොමද මේකෙන් සල්ලි හොයන්නේ කියලා. ඔව් ඒක තමයි කියන්නේ මම එන්නම් එතෙන්න දැන් අපි පටන් ගන්නවානේ අර විදියට අර සබ් ඩොමේන් අරගෙන ෆ්‍රී සයිට් හදාගෙන ඒ විදියට යද්දී අපි එක තැනකදී Facebook group එකක් හදනවා. ඔව්. Facebook group එකේ අපේ කාලේ මෙම්බර්ස්ලා 50000ක් හිටිනවා. මම මේ කතා කරන්නේ 2013 වගේ. 2013 14 මෙම්බර්ස්ලා 50000ක් ඉන්නවා. අපි දැන් ඕකේ එක එක දේවල් දානවා. මිනිස්සු බලනවා. අපි එකෙන් ලියනවා ඒවා. අපි බලනකො අපේ වෙබ්සයිට් එක දැම්මම මේක මිනිස්සු අපේ වෙබ්සයිට් එකට ඇවිල්ලා බලයිනේ කියලා. අන්න එතෙන්දී එනවා අයිඩියා එක. ඒතකොට අපි අපේ හදන සයිට් ඒ කාලේ හැදුවේ අපි perfect.net කියලා. අපි ඕකේ ආටිකල්ස් දාලා ඒවා පබ්ලිෂ් කරනවා group එකේ. ඔව්. group එක ටික කාලෙකින් නැති වෙනවා. group එක නැති වුණ හේතුව අපි දන්නේ නැහැ මොකක් හරි ඒ කාලේ අපි policies කියවන්නේ නැහැ violation මොනවද දන්නේ නැහැ. ඒකේ මොකක් හරි එකක් එන්නේ නැති group එක නැති වුණා. ඊට පස්සේ අපි හදනවා Facebook free t-shirt කියලා.
ගෲප් එකක්. අපි ඒක ඇත්තටම බොරුවක් කරා. ඒ කියන්නේ බොරුවක් කියන්නේ ඒ කියන්නේ ෆීල්ඩ් එකට එද්දි ඇත්තට මේ වගේ දේවල් වුණා අපිට. ඒ වයින් තමයි ගොඩක් දේවල් ඉගෙන ගත්තේ. ඒක හදලා ඒ කාලේ තිබ්බා Facebook එකේ ගොඩක් බග්ස් තිබ්බා. JavaScript එකක් තියෙනවා. ඒක address bar එකේ paste කරලා enter කරපුවාම ඔක්කොම friends ලා select වෙනවා. invitation එකක් කරන group එකට. අපි ඔගේ script එක දාලා මේක මේ විදිහට කරන්න ඔයාලට free t-shirt එකක් දෙනවා කියලා තමයි දැම්මා. දවස් 3ෙන් 1,50,000 group එකට members ලා. ඔය 2013 ගැන මම කතා කරන්නේ. members ලා views නෙමෙයි. members. ඒතකොට subscribers ලා සමානයි members group 1,50,000 දවස් 3ෙන් ගන්නවා. ඒ විදිහට අරගෙන හැබැයි ඒ කාලෙත් income එක නැහැ. ඔය මං කියන කාලෙත් අපි මේ තාම අත්හදා බලන හැමදේම. ඒතකොට ඒකෙදි ඒකිනුත් ලොකු traffic එකක් site එකට එනවා හැබැයි. ඔන්න එතකොට $70ක් කියලා complete වෙනවා. ඔන්න ඒකෙන් පස්සේ ඒක site එක ඒක group එක ban කරනවා. මොකද අපි t-shirt දුන්නේ නැහැ නේ. ඊට පස්සේ අපිම කල්පනා කරනවා මේක හරියන්නේ නැහැ. genuine වෙන්න ඕනේ. මොනවා හරි ඇත්තටම දෙයක් කරන්න ඕනේ. ඊට පස්සේ අපි බැලුවා source ඒ කියන්නේ වෙන site වල තියෙන article අරගෙන යාට source එක දෙනවා. ඒ කාලේ ලොකු ප්‍රශ්නයක් නැහැ ඒක. මොකද හැමෝම copy කරන්නේ නැහැ. අපි ඒකින්ද යාග අරගෙන යාට source එක දුන්නාම මෙන්න මෙයාගෙන් ගත්ත reference දුන්නාම ප්‍රශ්නයක් නැහැ. එහෙමනම් අපි දානවා. අන්න ඊට පස්සේ ඔන්න AdSense වලින් මදුෂ්ක අතරම කරන්නේ මේ වෙබ්සයිට් එක හදලා මේකේ ආටිකල් ටික පබ්ලිෂ් කරනවා. ඒතකොට ඒකට traffic එක ගෙන් තමයි ඒ විදිහට අර perfect එකට ආටිකල් දාලා එහෙම ඇවිල්ලා ටික කාලෙකින් ඔන්න $100ක් ඇවිල්ලා ඒක ටික කාලෙකින් copyright content වලට අපි ban වෙනවා. ඊට පස්සේ අපි ඔහොම අවුරුදු ගාණක් ගියාට පස්සේ දැන් අවුරුදු 3කට විතර කලින් අපි පටන් ගන්න writersලා දාලා office open කරලා auction genuine වෙනවා. ඔව්. ඒ කියන්නේ අපි අපේ article අපි දාන images හැමදේම අනුන්ගේ image එකක් ගන්නවා නම් එයාගෙන් permission අරගෙන article එක ලියන අපි writersලා ලියලා ඉතින් අපි genuine වෙලා auction පටන් ගන්නවා. ඒ විදිහට තමයි auction පටන් ගන්න. ඒකට එතකොට ඒක කියවන්න හැමදාම මිනිස්සු ඉන්නවා. ඒකේ මිනිස්සු ගොඩක්ම අපේ Facebook crew වෙන්නේ. Facebook audience එක අපිට දැන් 3 million හිටිනවා අද වෙද්දි. ඒ කියන්නේ Facebook pages වලින් අපි දාන article අපි අර pages වල publish කරනවා. ඒ කියන්නේ link එක අපි Facebook page එකේ publish කරනවා. එතෙන්දී ඒ මිනිස්සු ඒක දැකලා ඒක කියවන්න අපේ site එකට එනවා. ඒතකොට ඒකේ යන ads වලින් අපිට income එක එනවා. සරලම ඔකයි වෙන්නේ. මේක තමයි සරලවම වෙන්නේ. ඊළඟට මදුෂ්ක අතරම දැන් ඔයා මේ කිව්වා වගේ වෙබ්සයිට් එකට මේ මිනිස්සු ගෙන්න ගන්න එපාය. ඇත්තටම දැන් ලංකාවේ කට්ටියට වඩා විදේශ රටවල කට්ටිය ගෙන්න ගත්තොත් තමයි මම හිතන්නේ ආදායමත් වැඩි වෙන්නේ. එහෙම නේද? ඔව් අනිවාර්යයෙන්. ඔව්. එතකොට මදුෂ්ක කොහොමද වෙනත් රටවල අය ගන්න? දැන් ඔයා ලංකාවේ ඉන්නේ. ඔව්. කොහොමද මේක කරන්නේ? ඔව් අර ආදායම අඩු වැඩි වෙන විදිහයි වෙන රටවල ගන්න විදිහ දෙකම මම පැහැදිලි කරන්න. ආදායම අඩු වැඩි වෙන්නේ අපි ලංකාවේ අපි හිතමු මොකක් හරි කම්පැනි එකක් ඇඩ් එකක් දානවා Facebook එකේ. ඔව්. ඒක දාන්න හරි සුළු මුදලක් යන්නේ. ඒ කියන්නේ අපිට ඩොලර් එකකට රීච් එක ගන්න. ඒ කියන්නේ ගොඩක් කට්ටියට මේ ඇඩ් ඩිස්ප්ලේ කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි කම්පැනියෙන් පොඩි ගාණක් ගෙවලා ලොකු ගාණකට රීච් කරන්න පුළුවන්. ඒතකොට අපිත් ලංකාවට රීච් කරද්දී අර ගෙවන ගාණෙන් 100ට ගාණක් තමයි අපිට එන්නේ. ඒතකොට ඒක තමයි ලංකාවේ ආදායම. හැබැයි ඇමරිකාවේ කෙනෙක්ට ලොකු ගාණක් ගෙවන්න ඕනේ ඇමරිකාවේ කෙනෙකුට පෙන්වන්න. ඇමරිකාවේ කෙනෙකුට පෙන්වන්නේ ලංකාවේ කම්පැනියක් වුණත් ලොකු ගාණක් වියදම් කරනවා ඇමරිකාවට පෙන්වන්නේ. ඒත් ඇමරිකාවේ කෙනෙක් ඇවිල්ලා අපේ ඇඩ් එක වැඩි අර ඇඩ්වර්ටයිසර් ගෙවන ගාණ වැඩි නිසා අපිටත් ලොකු ගාණක් හම්බ වෙනවා. ඒ කියන්නේ එක ක්ලික් එකකට. ඒක තමයි වෙනස. ඒ කියන්නේ අර නැත්තම් මේ අඩු වැඩි වෙන්නේ වෙන හේතුවක් ඉඳන් නෙමෙයි. ලංකාවේ කම්පැනි වලින් ලංකාවට රීච් කරන්න අඩුවෙන් නොත් ඇමරිකාවේ කම්පැනි ඊට වැඩි ගෙවන නිසා තමයි ඒක මේ වෙන්නේ. එතකොට කොහොමද කට්ටිය ගෙන්න ගන්නේ? ඒක ගෙන්න ගන්න අපිට ගොඩක්ම මේ ඒක මේ ලේසි උනේ අපි පටන් ගත්තී 2009 නේ. අපි ඒ කාලේ Facebook පටන් ගත්තා. ඒ කාලේ ලංකාවේ ප්‍රසිද්ධ වේගන යන ගම. අපිට ගිහිල්ලා ෆ්‍රෙන්ඩ්ස්ලා ඇඩ් කරගන්න people explore කරපුවාම ලංකාවේ මිනිස්සු අඩුයි. ඇඩ් කරගන්න ලංකාවේ මිනිස්සු නැහැ. අපි ඒක ඇඩ් කරගන්නේ ඔක ඇමරිකාවේ තමයි ප්‍රසිද්ධ එතකොට. අපි ඇඩ් කරගන්නේ foreigners-ලා. අපි ඇඩ් කරගත්තාම ඇමරිකාවේ කට්ටිය. ඇත්තටම මේක තමයි අපිට ලේසි උනේ success එක. අපි ඒ කාලෙන් පටන් ගත්ත නිසා එතකොට අපිට අපේ friend list එකේ දැන් ඉන්නේ 90% විතර ඇමරිකන් අය. මොකද Facebook popular වෙන කාලේ. එතකොට අපි හදන page එක අපි අපේ wall එකේ share කරාම ඇමරිකාවේ අය තමයි like කරේ මුලින්ම. ඒක එතනින් පටන් ගත්ත එක ඇමරිකාවට පිරමීඩ් එකක් විදිහට එක්කෙනෙක් ලයික් කරන. ඉතින් යාගෙන් තව කෙනෙක් දාගෙන මුලින් ඉඳන්ම අපි ඇමරිකාවේ ලයික්ස් තමයි වැඩි වුණේ අපිට. ඒකෙන් තමයි දැන් වුණත් අපි විශේෂ දෙයක් කියලා කරලා නැහැ. අපිට එතකොට ඇමරිකාවේ කට්ටිය ඒ කාලේ වැඩි වුණ නිසා දැන් වෙද්දි මොකද දැන් වෙද්දි අපිට සල්ලි දීලා අපි ඇඩ්වර්ටයිස් කරලා ලයික් එකක් ගන්නවා නම් සාමාන්‍යයෙන් US ලයික් එකකට ඩොලර් එකක් විතර කොස්ට් වෙනවා. දැන් අපේ 3 මිලියන් ඔඩියන්ස් එකක් ගන්න US ඩොලර්ස් මිලියන් 3 මිලියන් ඕනේ වෙනවා. අපිට අර දැන් කරනවා අපිට හැබැයි අර කාලේ ලේසි වුණා. මොකද අපේ
පටන් ගන්න. මොකද ඒක තමයි ඉන්ඩස්ට්‍රි එක බිස්නස් එකේදී බය නැතුව අලුතෙන් දෙයක් එද්දී ඒක අපිට පේනවා නම් ඉස්සරහට යයි කියලා ඒ කාලෙන් පටන් ගන්න. කවුරු හරි කරලා සක්සස් වෙන දිහා බලාගෙන ඉන්න කරන්න පටන් ගන්නවට වැඩිය මුලින්ම පටන් ගත්ත එකෙන් තමයි අපිට නැත්නම් අපි විශේෂ දෙයක් කරේ නැහැ. ඉතින් මදුෂ්ක ඔයා ගොඩක් වෙලාවට දැන් කියපු දෙයක් තමයි මේ ට්‍රැෆික් එක ගෙන්න ගන්න එක. මේකෙදි ප්‍රධානම දෙයක් තමයි FB එකෙන් ගේනවා. ඒතර FB එකේ මේ ඉන්ස්ටන්ට් ආටිකල් ගැන ඇත්තටම මිනිස්සු ලංකාවේ මිනිස්සු ගොඩක්ම දැනුවත් නැහැ. මම උනත් දැනන් හිටියේ නැහැ. මම දැනගත්තෙත් මදුෂ්කගේ. ඒ නිසා මදුෂ්ක මේක මම හිතන්නේ ගොඩක් වැදගත් වෙයි අපේ හැමෝටම. ඔව් අනික මම කියන්නේ තව එකක් මේ මොකද අපිට මේක මේ ඩිස්කෂන් එකේ තියෙන ටයිම් ලිමිට් එකත් එක්ක මට කියන්න තියෙන ගොඩාක් දේවල් මිස් වෙනවා. මම මේ මතක් වෙන ටික උඩින් කියාගෙන යන්නේ. නැත්තම් අපිට දවසක් මොකද අවුරුදු 11ක එක්ස්පීරියන්ස් එකක් අපිට මෙහෙම විනාඩි 10කින් බලගෙන ඇත්තටම කියලා ඉවර කරන්න අමාරුයි. ගොඩක් ඒවා එකයි මම ඉස්සෙල්ලා මම කියන්නෝනේ මේ කියන්නේ ගොඩක් කට්ටියගේ නම් එතකොට මේ මෙන්ෂන් කරන ඒවා මට අමතක වෙන්න මිස් වෙන්න පුළුවන්. ඒවට සම්හාව ඉල්ලනවා. ඒ ඉන්න මට උදව් කරපු කට්ටියකින්. ඒතකොට ඉන්ස්ටන්ට් ආටිකල් ගත්තාම අපි දැන් එනවනේ. අපි එතකොට මුලින්ම ආවේ Facebook traffic. ඒ කියන්නේ Facebook එකේ අපිට අපේ page වල කට්ටිය like කරනවා. ඒ like කරන කට්ටියට අපි content එකක් දෙනවා read කරන්න. එයාලා ඇවිල්ලා read කරනවා. එතන අපි දානවා Google Ads. Google Ads වලින් income එක ගත්තේ. එතකොට Facebook එනවා 2000 මට හරියට මතක නැහැ. දැන් අවුරුදු දෙකක් ඇති. instant article එයාලා launch කරනවා. එතකොට launch කරලා අවුරුදු දෙකකට වැඩි වෙන්න ඕනේ මට මතක. ඒක හරියට මතක නෑ. එතකොට instant article කියලා කියන්නේ එයාලා audience network කියලා එයාලා වෙනම ad network එකක් publish කරනවා. ඒ කියන්නේ Google AdSense වගේම ad network එකක්. මේ ad network එක වෙන්නේ ලෝකේ තියෙන හැම කම්පැනියක්ම බාර දෙනවා. දැන් Google AdSense ගමු. කියන්නේ හැම කම්පැනියක්ම එයාලට දෙනවා බාර දෙනවා මෙන්න අපේ ads ටික. ඔයාලා publish කරලා දෙන්න. Google එකෙන් කරන්නේ ඒ ad වලට match වෙන website වලට ඒ ads ටික බෙදලා දෙනවා. ඒක මැනුවල් නෙමෙයි. ඒක ඔටෝමේටඩ්. ඒ කියන්නේ ඒක එයාලගේ අපිට ඕන ඉන්ට්‍රස්ටිං වලට අපි බලන දේවල් වලට අපි උදේ නම් බලලා තියෙන ඒවා නැත්නම් අපි මොනවද සර්ච් කරන්නේ ඒවත් එක්ක ads ඔටෝ මාරු වෙන්නේ එයාලගේ සිස්ටම් එක හදලා තියෙනවා. ඒකට ඔටෝමේටඩ් හැමදේම ඒ විදිහට තමයි AdSense Facebook එකත් ඔය වගේම audience network කියලා ad network එකක් පටන් ගන්නවා. මොකද එතකොට ලෝකයෙන් ප්‍රසිද්ධයි මේක. ඉක්මනටම එයාලට ලෝකෙ වටේම ads ටික හම්බ වෙනවා. එතකොට එයාලගේ ad network එක run වෙන්නේ ඒගොල්ලොන්ගේ Facebook එකේ ඇතුළෙමයි. ඔව්. instant article කියන්නේ ඇත්තටම මේක instant. ඒක click කරපු ගමන් read කරන්න බලන්න. මේ අර site එකට ඇවිල්ලා site එක load වෙන්න පොඩ්ඩක් speed එක මදි වුණාට instant article එක click කරපු සැනින් open වෙනවා. ඇත්තටම instant එක. ඒකෙදි ඒක instant article වැඩ කරන්නේ phone mobile එකට විතරයි. desktop එකෙන් අපි ගිහිල්ලා link එක click කරලා ගියොත් අපේ normal site එක open වෙනවා. mobile එකකින් click කරලා ගියොත් instant article. ඒක මැද display වෙනවා Facebook ads. Facebook ads කියන්නේ Facebook කියන වෙන කට්ටිය බාර දෙලා තියෙන ads. ඒකෙන් අපිට income එක AdSense වලට වඩා income එකක් ගන්නවා. මොකද AdSense වලට වැඩිය මෙයාලගේ ගෙවන rate එක වැඩි. instant article කියන්නේ සරල ඕක. ඔව් ඒකෙත් මදුෂ්ක instant article එකත් view කරන රට අනුව ආයෙ වෙනස් වෙන්නේ නැති අද. ඔව්. ඒක මොකද ලංකාවේ අපි හිතමු ලංකාවේ සාමාන්‍ය views 1000ක් ඒ කියන්නේ මිනිස්සු 1000ක් read කරොත් සාමාන්‍ය ඩොලර් එකකට අඩු ප්‍රමාණයක් එන්නේ. ඩොලර් එකක් එන්නෙම නැහැ. ඩොලර් එකකට අඩු ප්‍රමාණයක් එන්නේ. සාමාන්‍ය ඇමරිකාව වගේ රටකින් මේක මිනිස්සු 1000ක් කියවුවොත් ඒකෙන්දි අඩුම ඩොලර් 3ක් 4ක් අඩුම 4 සාමාන්‍ය 6ක් 7ක් ඩොලර් 8ක් ඒ වගේ එනවා මිනිස්සු 1000ක් මේක කියවනවා. ඒතර මදුෂ්ක ඇත්තටම මේක ගොඩක් වෙලාවට බලන කෙනෙකුට හිතෙන්න පුළුවන් අපි දැන් 2009 නෙවෙයි දැන් ඉන්නේ අපි 2020. දැන් මේක හදන්න ඕන. ඒතර ඔයා කියනවා වගේ මේ එක ලයික් එකක් ගන්න ලොකු ගාණක් වියදම් කරන්න ඕනනේ. එහෙම නැතුව වෙන ක්‍රමයක් නැද්ද මේකට යන්න? ඔව් ක්‍රම ගොඩක් තියෙනවා. මේක ඉස්සරත් ඇත්තම ක්‍රම ගොඩාක් තිබ්බා. ලංකාවේ මිනිස්සු මේවා වැරදි විදිහට පාවිච්චි කරාම මේකට ලොකුවට එයාගොල්ලෝ බ්ලොක් කරන්න ගත්තා. ඒ කියන්නේ ඒ දේවල් කරන්න දෙන්නේ නැති කරා. මොකද දැන්ටත් කියන්නේ දැන්ටත් අපේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න සමහර අය කියනවා අයියෝ මේවා හැමතැනම ගිහිල්ලා කියන්නේ මේක මේව වෙන. මම කියන්නේ නෑ මුළු ලංකාවම කරත් මගේ ටැලන්ට් එක මට තියෙනවා නම් මාව පාස් කරන් යන්න බෑ. ඒක නිසා මම බය නැතුව ඕන තැනක ඕන කෙනෙක් එහොත් කියලා දැනටත් page එකක්වත් page එකට එක like එකක්වත් නැතුව income ගන්න ඉන්න groups වලින්. මොකද Facebook එකේ pages තියෙනවා groups තියෙනවා එතකොට profile තියෙනවා ඔය වගේ Facebook එකේ ගොඩක් product හදන්න මේ කියන්නේ ගොඩක් දේවල් තියෙනවා. ඒතර අපිට profile එකක් තියෙනවා නම් අපේ profile එකෙන් join වෙන්න පුළුවන් Facebook groups තියෙනවා. ඒවා හොයාගන්න පුළුවන් අපිට ඇමරිකාවේ දේවල්. ඇමරිකාවේ Facebook groups හොයාගෙන අපිට ඒවා join වෙන්න පුළුවන්. ඒ Facebook American groups වල join වෙලා අපි හිතමු medical මේ health ගැන යන. health ගැන group එකකට අපි join වෙනවා. join වෙලා ඒක යනවා health
ටිප්ස් යනවා නැත්නම් මොන හරි ලෙඩ ගැන යනවා ප්‍රශ්න අහන උත්තර අපිත් ඇක්ටිව් ඉන්නවා. අපිට තියෙන ලෙඩක් හරි අපිට තියෙන ප්‍රශ්නයක් හරි අපි දානවා. ඒකට උත්තර හම්බ වෙනවා. ඒතර යාළුවා ආහනේවල අපි දන්න දේවල් අපි උත්තර දෙනවා. ඒ ඉතින් මේක ඇක්ටිව් ඉන්නවා. ඒ ඉන්න ගමන් අපි ලියන හෙල්ප් බ්ලොග් එකක්. ඒ ලියන එකෙත් ආටිකල් දාලා අරක දාන්න ඕන. ඒතර යාළුවා මේක කියවනවා. හැබැයි යෝග අපි බ්ලොග් එකක් හදලා හදපු වෙලාවේ නම් අරක හැම දාන එක හැම එකම දාගෙන ගියොත් ස්පෑම් වෙලා බ්ලොක් වෙනවා. ප්‍රොෆයිල් එකත් එක්ක මයින් කරනවා. එහෙම නැතුව මේක ජෙනුයින් බිස්නස් එකක් විතර ඉස්සරහට යන්න නම් කැපවීම තියෙන්න ඕනේ. දවසට එක ලින්ක් එකක් දාලා ප්‍රශ්න පහකට උත්තර දෙන්න. අනිවාර්යෙන් මේ සයිට් එකට එනවා මිනිස්සු කියවන්නේ. අර අපි කරන්නේ ලංකාවේ මේ ඉක්මනට. දැන් අපි අවුරුදු 11ක් ගිහලා මෙතන ඉන්නේ. හැබැයි දැන් ඉන්න අයට ඕනේ අද කරේ හෙට ඩොලර් 100ක්. අපි ඩොලර් 100ක් හොයන්න අවුරුදු 3ක් ගියා. පළවෙනි ඩොලර් 100ට. හැබැයි ඒක නිසා දැන් අර විදිහට මාස 6ක් අවුරුද්දක් ප්ලෑන් එක හදාගන්න. මාස 6කට අවුරුද්දකට අවුරුදු දෙකකට. අපි හිතමු අවුරුදු 23ක කෙනෙක් පටන් ගන්නවා කියලා. හරි අවුරුදු 25 වෙද්දි මම තැනකට එනවා කියලා ප්ලෑන් එක ගහනවා. ඊට පස්සේ හොඳ groups join වෙනවා. හිතන්න ලක්ෂ 10 groups තියෙනවා. ලක්ෂ groups තියෙනවා. මිනිස්සු ලක්ෂයක් ඉන්න groups 10ක join වෙනවා. එයා active ඉන්නවා. එයා ඒක ඇතුලේ ප්‍රසිද්ධ වෙනවා. මෙයා උත්තර දෙන කෙනෙක්. ඒතකොට ඒ group ඇතුලේ මෙයා star කෙනෙක් වෙනවා. අවුරුදු දෙකකට පස්සේ මෙයා මොකක්ද දැම්මන් මිනිස්සු කියවන්නේ. අන්න එදාට එයාට හෙල්ප් බ්ලොග් එකක් කරන්න පුළුවන් කිසිම පේජ් එකක් නැතුව. අර ඉන්න ඔඩියන්ස් එක එනවා. එතකොට එයාට පුළුවන් සයිට් එකේ එයාගේ පේජ් එක දාලා එයාට ඕන ඔඩියන්ස් එක රැස් කරගන්න. ඔයතුරු මදුෂ්ක ඒ කීප එකත් එක මට තව දෙයක් මතකුනේ. දැන් ඔයා කියවනේ මේ ජෙනුයින් කන්ටෙන්ට් එකක් ලියන්න ඕන කියලා. කොහොමද මේ ජෙනුයින් කන්ටෙන්ට් එකක් ලියන්නේ? දැන් සමහර කෙනෙකුට වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව දන්නේ නැති වෙන්න පුළුවන්. දැන් USA ඔඩියන්ස් එකට කොහොමද අපි ලියන්නේ? මොකක්ද ඔයාගේ ස්ට්‍රැටජි එක? ඇත්තට මේකට සරලවම අලුතෙන් එන කෙනෙකුට මම සජෙස්ට් කරන්නේ දැන්ට තියෙනවා දැන් අපි තෝරගන්නවා කියමුකෝ වයිරල් ආටිකල්ස් තමයි අපි යන්නේ. කියන්නේ හැමදාම ඔය සාමාන්‍ය ට්‍රෙන්ඩින් වෙන ආටිකල්ස්. අපි යන්නේ ගොඩක්ම වයිරල් ආටිකල්ස්. ඒත් ඒවා අපි කරන්නේ අලුතෙන් රයිටර් කෙනෙක් ගත්තොත් එයාට පැටර්න් එක හුරු නැහැ. ඇමරිකානු මිනිස්සුන්ට කොහොමද දෙන්න ඕන කියලා හුරු නැහැ. ඔව්. අපි ඒතකොට එයාට දෙනවා මාස දෙකක් විතර ඇමරිකාවේ සයිට් වල තියෙන ඒවා රීරයිට් කරන්න. රයිට්. එතකොට එයා බලනවා අරක කියවනවා. එතකොට එයාට පැටර්න් එක දානවා. ඒකම රීරයිට් කරනවා. එතකොට කොපිරයිට් නෑ. මොකද අපි හිතමු නිවුස් එකක් කියලා. අපි හිතමු මෙතන දැන් මොකක් හරි නිවුස් එකක් තියෙනවා ඉස්සරහා. ඔව්. ඒ නිවුස් එක ඔයා ලිව්වත් මම ලිව්වත් නිවුස් එකම තමයි ලියන්න ඕනේ. ඔව්. ඒතකොට නිවුස් එක වෙනස් වෙන්නේ නෑ. ලියන විදිය වෙනස්. එතකොට කොපිරයිට් වෙන්නේ නෑ. එතකොට ඒකම බලලා අපි ලියනවා. එතෙන්දි කාගේ හරි ෆොටෝග්‍රැෆර් කෙනෙක්ගේ හරි කාගේ හරි කන්ටෙන්ට් එකක් තියෙනවා ෆොටෝ ඉමේජ් එකක් හරි අපි එයාට එක්ක ක්‍රෙඩිට් දෙන්න ඕනේ නැත්නම් එයාගෙන් අහලා ඒක අරගන්න ඕනේ. මොකද ඒ ක්‍රෙඩිට් එක දුන්නා කියලා ප්‍රශ්නයක් නෑ. එහෙම දෙන්නේ නම් අපිට වාසියක් මිලා තව වෙනකම් අවාසියක් කරන්නේ. මොකද එයාලත් හරි සතුටු වෙනවා මෙයාලා අපි මෙච්චර ෆ්‍රී දීලා අපිට ක්‍රෙඩිට් දීලා කියලා. ඒ විදිහට ක්‍රෙඩිට් දෙන්නේ නැති කල ලොකු ප්‍රශ්නයක් ලංකාවේ. අර විදිහ තමයි හොඳම විදිය. තියෙන ආටිකල්ස් ඉස්සර රීරයිට් කරන්න පුරුදු වෙන්න ඕනේ. එතකොට අපිට පැටර්න් එක අහු වෙනවා. ඉතින් මම ඔයා කතා කරපු එක දෙයක් තමයි මේ කන්ටෙන්ට් රයිටර්ස්ලා ගැන. ඉතින් ලංකාවේ තෝරන තරම් ඉන්න පුළුවන් මේ වගේ කන්ටෙන්ට් ලියන්න පුළුවන් අය. ඒගොල්ලන්ට කොහොමද ඔයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්ද? ඔව් අපිට ඇත්තටම මෙතන ඔෆිස් එකට එන්න පුළුවන්. අපි දැන් ඉන්ටර්විව්ස් දැනටත් යනවා. අපි ලංකාවේ දැන් මම ඉස්සෙල්ලා කතා කරේ ආටිකල්ස් මිනිස්සු මම ඉස්සලා කියන්න ඔෆිස් එක තියෙන්නේ ඇත්තටම පිළිම තලාවේ මහනුවර නගරේ ඉඳලා කොළඹ දිහාවට යනකොට තමයි මේක තියෙන්නේ. ඉතින් මදුෂ්කල අලුතින් තමයි මේක පටන් ගත්තේ. ඒකයි අපි මදුෂ්කව හම්බෙන්නත් ආවේ. ඒ ගැන කියන්න මෙපා මදුෂ්ක. ඔව් එතන මෙතන ඔෆිස් එකට අපි මේ පිළිම තලාවේ ඔෆිස් එකට එන්න පුළුවන් ඕන වෙලාවක අපේ වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක ගන්න පුළුවන්. මෙතන අපේ මේ බ්‍රෑන්ඩ් ඔක්කොම මේ ප්‍රොක්සිමෝ එකේ සයිට් එකට ගියා නම් ඕගොල්ලන්ට ඕන කෙනෙකුට ගන්න පුළුවන් මේකේ. මොකක්ද සයිට් එක අපි කියමු මදුෂ්ක? proximolk.com සයිට් එක ගිහලා ඇඩ්‍රස් එක තියෙනවා ටෙලිෆෝන් නම්බර්ස් තියෙනවා අපිට මෙතන ඇවිල්ලා ඉන්ටර්විව්ස් තියෙනවා මේ සතියේ තියෙනවා අනික අපි ලංකාවේ දැන් ප්ලැට්ෆෝම් එකක් අපි ඩෙවලොප් කරගෙන යනවා රයිටර්ස්ලාට කියන්නේ ඕන රයිටර් කෙනෙකුට අපි ළඟ ලියන්න පුළුවන් මොකද දැන් ලංකාවේ වෙබ්සයිට් කරන ඇඩ්මින් කෙනෙකුට නැත්නම් ඕන කෙනෙකුටත් මම ඉස්සලා කිව්වේ ලංකාවේ විසිට් 1000ක් ආවොත් ඩොලර් එකක්වත් එන්නේ නැහැ කියලා හැබැයි අපි රයිටර්ස්ලාට ගෙවනවා එයා ලියන ආටිකල් එක views 1000ක් ගියොත් ඩොලර් එකක් ගෙවනවා අපි ගෙවනවා රයිටර් මොකද අපිට ඔඩියන්ස් එක ඉන්නවා දැන් අපි ඒක ඉස්සර වැඩි කරන්න හිතාගෙන ඉන්නවා අපි ඒකට වෙනම ඒ රයිටර්ම ප්ලැට්ෆෝම් එකක් හදලා දීලා ඒක වැඩි කරන්න හිතනවා දැන්ට ඒක වැඩ ටික යනවා ඒතකොට අපිට රයිටර් කෙනෙකුට අපි ළඟ ලියලා එයාට ෆික්ස් සැලරි එකක් ගන්නව වැඩිය අපි යාළුවට සජෙස්ට් කරනවා දැන් අපිට ලියන ආටිකල්ස් වලට අපි views 1000කට ඩොලර් එකක් ගෙවනවා කියන්නේ එයාට තියෙන්නේ ලියන්න විතරයි අපි ප්‍රොමෝෂන් ඔක්කොම බලා ගන්නවා අපි ඉන්න ඔඩියන්ස් හැම ඔඩියන්ස් එකකටම පිච් කරනවා මොකද අපේ ඉන්න 3 මිලියන් ඔඩියන්ස් එකට පිච් කරනවා කරන්න පුළුවන් ඒතකොට SEO පැත්තෙන් අපි ඒක ආටිකල් එක ට්‍රැෆික් එක ගේනවා ඒ විදිහට අපි ට්‍රැෆික් එක ගේන පැත්ත අපි බලනවා රයිටර්ගේ කන්ටෙන්ට් එක හොඳයි නම් ඒ ආටිකල් එක වර්ල්ඩ් වයිඩ් යනවා ගිය මාසේ අපේ ආටිකල් එක ගියා 4 මිලියන් views
4 million. 4 මිලියන එක සතියට ආටිකල් එක රේට් කරා මිලියන 4ක්. ඒ වගේ ඒතකොට ඒ රයිටට අපි ඒ ගාන කියනවා. views $1000 ගානේ කවුන්ට් කරලා බලන්න එක ආටිකල් එකකට. ඒ කියන්නේ අපි දිගට මේ විදිහට කරනවා. ඒ කියන්නේ ඒ ආටිකල් එක මාසෙන් නෙමෙයි. මේ මාසේ ලියන එක තව අවුරුදු 5කින් මිනිස්සු 1000ක් කිව්ව ඩොලර් එක ගෙවනවා. ඒතකොට රයිටර් කෙනෙකුට පුළුවන් අපි සයිට් එකකට හිතන්න අවුරුද්දක් තිස්සේ ලියලා කොහොම හරි ආටිකල්ස් 1000කට ලියනවා. එයාට එතනින් පස්සේ පැසිව් ඉන්කම් එක. මොකද අපි මේ ආටිකල් හැමදාම පබ්ලිෂ් කරලා තියෙනවා. පබ්ලිෂ් කරලා තියෙනවා. ඒතකොට ඒකට දවසට එක්කෙනෙක් හරි කියවනවා. ඒතකොට එයාට දවසට ඩොලර් 7 එකක් හරි එනවා. ඉතින් මදුෂ්ක ඔයා කතා කරේ ගොඩක් කලාවට වෙබ්සයිට් එකකින් කොහොමද සල්ලි හොයන්නේ ඉන්ස්ටන්ට් ආටිකල් මේවට අමතරව මොනවද වෙන ක්‍රම අන්තර්ජාලයෙන් සල්ලි හොයන්න පුළුවන්. ඒ කියන්නේ මම අහන්නේ දැන් ගොඩක් වෙලාවට ගොඩක් ඒවා තියෙනවා. හරි ක්‍රමය මොකද්ද? හරි ක්‍රම මොනවද? හරි ක්‍රම ඇත්තටම දැන් අපි මෙච්චර වෙලා කතා කරපු දේවල් වල මට කියන්න පුළුවන් උනේ 100%කටත් වැඩි අඩුවේ. මොකද මේ ටයිම් එකත් එක්ක අන්තර්ජාලයෙන් හොයන ක්‍රම කිව්වහම මේක අර සාගරයක් වගේ. මේකේ හැම පැත්තකින්ම හිතන්න දැන් අපි මම ඉස්සෙල්ලා කිව්වා e-sport. e-sport කියන්නේ දැන් අපි ක්‍රිකට් ගහන්නේ. ඔව්. ක්‍රිකට් ගහනවා වගේ ගේම්ස් ගහන අය ඉන්නවා. ඒතකොට දැන්ට ලෝකේ ප්‍රසිද්ධ ගේම්ස් 10කින් ඒ කියන්නේ ගොඩක් තියෙනවා. හැබැයි ඒ පළවෙනි දෙක තුන හොඳටම ප්‍රසිද්ධ ඒවා ටිකට ටීම්ස් ඉන්නවා. ඒතකොට ඒ ටීම්ස් ඔන්ලයින් ඒ කියන්නේ සමහර ඒවා එතන ඇවිල්ලා දෙපැත්තේ ඉඳගෙන ගහනවා. ඒ ගහන අය බලන්න ඔඩියන්ස් එක මාරු විදියට ලෝකේ ඉන්නවා දැන්. එතකොට එතෙන්දී අපි මොනට මේ කියන්නේ සල්ලි එතෙන්දී සල්ලි ගන්න පුළුවන් තැන ප්‍රධාන වශයෙන්ම ස්පොන්සර් කෙනෙක්. එතකොට ඒක එකක්. ඒක ඔන්ලයින් සම්බන්ධ නැහැ. එයාලට ස්පොන්සර් කෙනෙක් ආවොත් එයාලට අවුරුද්දකට රෙකමෙන්ඩේෂන් එක සල්ලි දෙනවා. ඊට අමතරව මේ ප්ලේයර් සෙල්ලම් කරද්දී එයා ගහන මවුස් එක මොකද්ද? එයාගේ මොනිටර් එක මොකද්ද? ඒව පවා බලන යූසර් බලනවා. එතෙන්දී ඒ මවුස් විකුණන්න පුළුවන්. ඒ මොනිටර්ස් විකුණන්න පුළුවන් යාට. මේකදී අපිට කරන්න පුළුවන් දේවල් ගොඩාක්. ඒතර අපි තව මේකෙදී දැන් අපි කරන්නේ Facebook traffic එක ගන්න. තව අපිට කරන්න පුළුවන් අපේ වෙබ්සයිට් එකක් හදලා Google search කරද්දී. ඒකට කියන්නේ SEO search engine optimization. අපිට පුළුවන් අපි සයිට් එකක් හදනවා. ඒක හදන්නේ මොකක් හරි ප්‍රශ්නයකට නැත්නම් මිනිස්සු search කරන දෙයකට. ඒක එතකොට එයා ඒ කවුරු හරි user කෙනෙක් Google එකේ search කරපුවාම අපේ සයිට් එක උඩට මෙන්න හදනවා. මේක හදන්න පොඩි තියෙන procedure එකක්. ඒ විදිහට උඩට එන්න හදනවා. ඒ විදිහට උඩට දාලා Google එකේ search කරලා මෙයාලට එනවා. එතකොට ඒකෙන් එතකොට ඉන්කම් එකක් ගන්නවා ඒ විදිහටම ඇඩ්ස් වලින්. එතකොට මේකේ අර කිව්වා වගේ e-sport පැත්තෙන් ගත්තා වගේ ඔය හැම එකකින්ම හිතන්නේ දැන් අපි ආටිකල් එකක්ම කියලා. දැන් අපි ලියනවා ආටිකල් එකේ මම අන්තිම salt lamp කියලා තිබ්බා. ඒක ගැන ලියනවා. ඕක ලියද්දි ඕක මැදට අපි දාන්න පුළුවන් මේක ගන්න පුළුවන් කොහෙන්ද කියලා. එතනින් ප්‍රොඩක්ට් එක විකුණන්න පුළුවන්. මේක එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන් හිතන්න විතරයි මදුෂ්ක. හිතන්න විතරයි. කියන්නේ ස්මාර්ට් වෙන්න ඕනේ. මේක ඇතුලේ ස්මාර්ට් වෙනවා නම් අපිට එක වෙබ්සයිට් එකෙන් ප්‍රොඩක්ට් ගොඩාක් හදන්න පුළුවන්. ඇඩ්ස් වලින් සල්ලි ගන්න පුළුවන්, ප්‍රොඩක්ට් විකුණන්න පුළුවන්, ඊට අමතරව බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් කරන්න පුළුවන්, වෙන කෙනෙක්ගේ බ්‍රෑන්ඩ් එකක් එකකින් හදලා දෙන්න පුළුවන්. මේක ඇතුලේදී මම කතා කරනවා නම් මේක ඇතුලේ ප්‍රොඩක්ට් තියෙනවා ඔන්ලයින් එක ඇතුලේ ඔය ඇඩ් නෙට්වර්ක් කියන්නේ එකක් විතරයි. එකක් විතරයි. ඉතින් මදුෂ්ක මම මේ අවසානයේ ඉඳගෙන හින්දා අහන්න කැමතියි. දැන් මදුෂ්ක මේ වගේ කියන්නේ මේ ගැන ඉගෙන ගන්න කැමති අයට උදව් කරන්නත් දැන් සූදානම් වෙලා ඉන්නවනේ. හරි. මොකක්ද ඒ ගැන පොඩ්ඩක් මතක් කරමු. දැන් මේ ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කොහොමද මෙතෙන් ඇවිල්ලා ඉගෙන ගන්න මදුෂ්ක? අපි ඔච්චරකල් මම කරේ මගේ ළඟට කවුරු හරි ආවොත් කියලා දුන්නා. චිරන්තය එකක් කිව්ව අපි එහෙම නෙමෙයි. අපි මේ කෝස් එකක් විතර කරමු. ඒ ටයිම් එකට චිරන්තගේ මල්ලි ඔයාලට මෙහෙම කොස්ට් එකක් ඒ වෙලාවේ ඔයාලට පාඩුවක් නා අපි ඒකට ගානක් ආයෙ කරමු. ඊට පස්සේ අපි ලසන්තයිත් එක්කත් කරලා ලසන්තයිත් කැමති වුණා වැඩේට. අපිට මේ වැඩේ පටන් ගත්තා. හැබැයි ලසන්තයියට මටයි තුමනාද මේ දැන් සල්ලි ගන්න එකටත් අපිට මේ ගන්න හිතෙන්නේ නැහැ. ඔව්. චිරන්තයියත් දැන් සල්ලි ගන්නවටත් අකමැති හැබැයි නොගෙන බෑ. මොකද මේක බිස්නස් එකක්. මේක අපි සෝෂල් සර්විස් වෙනම කරනවා. ඒකෙදී අපි ඩොනේෂන් කරනවා. හැබැයි මේක මගේ බිස්නස් එකක්. මෙතනදී අපේ ටයිම් එක වේස්ට් වෙනවා කියන්නේ අපිට එතන පාඩුවක් වෙනවා. අනිවාර්යයෙන්. ඒ කියන්නේ චිරන්තක අනේ අපි කෝස් ෆී එකක් දාමු. දාලා කරා අපි. දැන් කරගෙන අපි තාම දැන් කරගෙන යන්නේ ඒකෙන්. එතකොට ඒකෙන් ආපු කවුරුත් සාර්ථකයි. ආපු කවුරුත් අපිට බැනලා ගිහිල්ලා නැහැ. එතකොට කවුරු හරි මේ වීඩියෝ එක බලලා නම් මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා දැන් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න පුළුවන්. චිරන්තය මට ඊට පස්සේ දැන් දවස් 2-3කට කලින් අපි මෙතන කතා කරා. මදුෂ්ක මල්ලි මේක මේ සල්ලි ගන්න එකට අපි මොකද කරන්නේ? මේක අපි සමහරව ඉන්නවා සල්ලි නැතුව ඉගෙන ගන්න ආසයි. අපි ඒකට කියන මොකද කරන්නේ? ඒ ලසන්තය මයි චිරන්තය අපි තුන් දැන් මෙතන මේ ඔෆිස් එකේ මෙතන කතා කරගා. ඊට පස්සේ කතා වුණා හරි කමන්න. අපිට මේකට කොස්ට් එකකුත් යනවනේ. අපි මිනිමම් පේමන්ට් එකක් දාමු. පොඩි ගාණක්. කියන්නේ මේකට දරා ගන්න පුළුවන් ගාණක් දානවා. අපි ඇත්තට මේ කෝස් ෆී එක රුපියල් 10000යි. අපි කතා වුණේ
ඕනම කෙනෙකුට කියන්නේ ඌමනාව තියෙන නිකම් බොරුවට ඇත්තටම අපි කියනවා මෙතන මේ අපේ ටයිම් එක කවුරු හරි ඉගෙන ගන්න තියෙන ටයිම් එක නාස්ති ගන්න එපා වැඩක් නැතුව ඇවිල්ලා ඌමනාව තියෙන ඕන කෙනෙකුට අපේ කෝස් එකට එන්න පුළුවන් වටිනවා කියලා හිතනවා නම් එකක් සල්ලි දෙන්න පුළුවන් අපි ඒ කන්සෙප්ට් එකට ආවා එතකොට සමහර කෙනෙක් ඉන්න පුළුවන් අද ඇවිල්ලා එයාට සල්ලි නැහැ ඉගෙනගෙන ගිහිල්ලා කවදා හරි අපිට ගෙනල්ලා දෙන්නත් පුළුවන් ඒ විදිහට කරන්න පුළුවන්. මොකද අපිට එතකොට අපිට සැටිස්ෆයිඩ්. අපි කරන දේෙන් කවුරු හරි ඉගෙන ගත්තා ගොඩ ගියා කියලා. අපි ඇත්තටම ඕන කෙනෙකුට ඕපන් ඔන්න එන්න පුළුවන් කෝසස් ටික වෙබ්සයිට් එකේ පේජ් එකේ දාන ප්‍රොක්සිමෝ ඕන වෙලා ඒ කියන්නේ කෝස් තියෙන කෝස් එකට එන්න පුළුවන්. ඕන කෙනෙකුට එන්න පුළුවන්. වටිනවා කියලා හිතෙනවා නම් ෆී එක ගෙවන්න පුළුවන්. නැත්තම් එයාට හිතනවා මේක 5000යි වටින කියලා 5000ක් දෙන්න පුළුවන්. 10000යි වටින කියලා හිතනවා 10000ක් දෙන්න පුළුවන්. ඊට වැඩිය වටිනවා කියලා හිතනවා ඊට වැඩිය දෙන්න පුළුවන්. කෝස් ෆී එක අපි 10000 වුණාට ඔයාලා කැමති ගාණක් දෙන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ මදුෂ්ට ලංකාවේ මං හිතන්නේ ඒක කවුරු ඒක නෑ මං හිතන්නේ පළවෙනි වතාවට වෙන්නේ. ඒ වගේම තමයි මම කියන්න ඕන දෙයක් තමයි මේකින් ගන්න දැනුම හරියට පාවිච්චි කරොත් මං හිතන්නේ බිලියන කෙනෙක් වෙන එක එච්චර අමාරු නෑ මදුෂ්ට. මං කෝස් එකේදී අන්තිමට හැමදාම ඉවර කරන්නේ අපිට පුළුවන් අපි දැන් හිතනවා සමහර අලුත් දෙයක් හිතනවා. අලුත් දෙයක් හිතන්නේ අපි මොකක් හරි දෙයක ඇටච් වෙලා. අපි හිතමු දැන් හිතනවා දැන් Facebook වගේ platform එකක් හදන්න ඔන්න Facebook එකත් එක්ක ඇටච් වෙලා ඉන්නවා. ඒතකොට Facebook වගේ ඔය විදිහට ඔයාලා හිතලා බලන්න කවුරු හරි කොයි වෙලාවක අලුත් දෙයක් හිතන්නේ මොකක් හරි එකක් එක්ක ඇටච් වෙලා. ඒක හරි. අලුත් දෙයක් එන්නේ. හැබැයි මං කියනවා අලුත් දෙයක් මොන්නේ. අලුත් දෙයක් හිතන්න නම් අපිට පුළුවන් මේ ලෝකේ අමතක කරලා 1800 ගණන් වලට විතර ගිහිල්ලා මොකුත් නැහැ කියලා හිතන්න. හැබැයි අපිට හරි අමාරුයි ඇටච් වෙන්න මොකද. හැබැයි මම කියන්නේ අලුත් දෙයක් නෙමෙයි. තියෙන එකක ෆීචර්ස් අඩු දැන් අපි හිතුවොත් අලුත් දෙයක් කියලා නැත්නම් Facebook වගේ එකක් හදන්න ගියොත් අපි හිතන්නේ Facebook එකට වැඩි මොනවද දෙන්න පුළුවන් කියලා. ඇත්තටම හිතන්නේ එහෙමනේ. දැන් Facebook එක වගේ එකක් අපි හදන්න ගියොත් අපි හිතන්නේ මේකට වැඩි මොනවද අපි දෙන්න ඕනේ කියලා. ඒකට වැඩි මොකුත් දෙන්න ඕනේ නැහැ. ඒකේ තියෙන දේවල් අඩු කරලා නම් ඇති. මිනිස්සුන්ට වැඩක් නැති දේවල් අඩු කරලා දුන්නා නම් මොකද Instagram ආවේ එහෙම. Facebook තියෙද්දි Instagram ආවේ comment box එක එහෙන කැතයි. ගිහලා බලන්න comment box එකේ Facebook තරම් ලස්සනට පෙන්නන්නේ නැහැ. share කරන්න බෑ. save කරන්න මොකුත් මේ like කරන්න විතරමයි පුළුවන්. like එකක් දානවා comment එකක් දානවා. හැබැයි Facebook තියෙද්දි ආවේ. ඒ කියන්නේ අරකේ තිබ්බ වැඩක් නැති features ටික අයින් කරා. Facebook එකේ ගොඩක් දේවල් තියෙනවා අපිට ඕනේ. හැබැයි සමහර සාමාන්‍ය මිනිහෙකුට වැඩක් නැහැ. ඒතර Instagram ආවේ ඒ පොයින්ට් එක ගන්න. අලුත් දෙයක් නෙමෙයි තියෙන දේවල් වල දේවල් අඩු කරත් ස්මාර්ට් වෙනවා නම් මේක ඇතුලේ බිලියන කෙනෙක් වෙන්න පුළුවන්. අපි කියන්නේ ලංකාවට අපි කෝස් එකේ තරමුණ කවදා හරි ලංකාවෙන් WhatsApp, Facebook, YouTube ඔය ඔක්කොම ඇමරිකන් ප්‍රොඩක්ට් ලංකාවෙත් ඒ වගේ බිලියන් ප්‍රොඩක්ට් එකක් හැදෙන්න ඕනේ. අපෙන් නෙමෙයි කාගේ හරි ලංකාවේ කාගෙන් හරි හැදෙන්න ඕනේ. ඒක තමයි එකම ඉතින් මදුෂ්ක අවසාන වශයෙන් මම ඔයගෙන් අහන්න කැමතියි අපේ channel එක ඇත්තටම ගොඩක් වෙලාවට බලන්න බිස්නස් එකක් කරන්න හිතන් ඉන්න අයනේ. ඒ අතරිනුත් මේ ඔන්ලයින් තමයි මට ඇවිල්ලා තියෙන කමෙන්ට්ස් වලින් වැඩිපුරම අහලා තියෙන්නේ ඔන්ලයින් බිස්නස් ගැනම තමයි. ඉතින් එහෙම ඉන්න අයට දැන් අතටම ඔයාගේ පන්ති ගැන අපි කොහොමද කරන්නේ කෝස් එකක් විදිහට ඒකට මතක් කරා. මොකක්ද ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ අවසාන වශයෙන්? බිස්නස් එක්කදී නම් ඇත්තට මම මහා ලොකුවට බිස්නස් ඒවා ඉගෙන නැහැ. මගේ self studies හැමදේම බිස්නස් එකක් කරනවා නම් උත්සාහය කැපවීම විශ්වාසය. උත්සාහය තිබිලා විතරක් මදි. කැපවීම විතරක් තිබිලා මදි. විශ්වාසය කියන එක අනිවාර්යයි. සමහර දේවල් වලදී වෙලාවකට අපේ ටීම් එක අකමැති වෙද්දී මේක හරියන්නේ නැති කියලා මට මාර විශ්වාසයක් තිබ්බා. සමහර දේවල් හරි ගියේ මම වැඩ කරලා නෙමෙයි. මගේ විශ්වාසය කියන එක මාර පවර්ෆුල්. කියන්නේ අර law of attraction කියලා ડોකියුමන්ට් එකක් තියෙනවා. කියන්නේ ඒක තනිකරම යන්නේ විශ්වාසය උඩ. අපි කියන්නේ ඒක 100% ෆලෝ කරන්න කියලා හැබැයි එකෙන් ගන්න දේවල් තියෙනවා. අපිට මොකක් හරි ගැන විශ්වාසයක් තියෙනවා නම් අපි ඒකට කැපවීම තියෙනවා නම් ඒකට අපි කැප වෙලා වැඩ කරනවා නම් අතාරින්න නැත්තම් මොකද ලංකාවේ නැතිම දේ තමයි දරා ගැනීම හැකියාවයි කැපවීමයි. දරා ගැනීම හැකියාව අනිවාර්යෙන් දෙනවා. ෆේල් බිස්නස් කේද අම්මා කෑ ගහනකොට කම්පියුටර් එක පොලේ ගැහුවා අර මම මේක උස්සලා ඒක පොලේ ගැහුවා මම අද මෙතන නෑ. මම මෙතන ඇවිල්ලා කතා කරන්න කෙනෙක් නෑ මෙතන. දරා ගැනීම හැකියාව තිබ්බා. හරි අමාරුයි ප්‍රෙෂර් එක වැඩි. බිස්නස් ජොබ් එකක් කරොත් අපිට අන්තිම වෙලාවේ සැලරි එක ඒක කරනවා එච්චරයි. හැබැයි බිස්නස් එකේ ප්‍රෙෂර් එක කියන එක වෙලාවකට දරා ගන්න බැරි තරම් එනවා. ඒක දරා ගන්න පුළුවන් වෙන්න ඕනේ. විශ්වාසය කියන එක තියෙන්න ඕනේ. දරා ගැනීම හැකියාව තියාගෙන ওই දේවල් තියෙනවා නම් මේක දිනනවා. ඒ කියන්නේ ඒක ඔන්ලයින්ද ඔෆ්ලයින්ද නෑ. බිස්නස්ද වෙන වැඩක් දාලා නෑ. ඕන වැඩකට. මොකද ලංකාවේ අද මේ බිස්නස් එකෙන් පිටගත්තොත් affairs break up වෙලා ඕන තරම් මිනිස්සු මරනවා. ඇයි දරා ගැනීම හැකියාව නැහැ. අපිට affairs break වපුන්නේ නැද්ද? අපි වෙන්නේ එකක් නැති වෙන. ඒක නැති වෙලා තියෙනවා. ගොඩක්ම මම හිතනවා අපි පොඩි කාලේ හැදුන පරිසරයත් බලපු කාටුන් එකෙන් ඒ දේවල් අපිට මාර ඉෆෙක්ට් වුණා. දැන් ඒක ඒ වගේ දේවල් බලන්නේ නැහැ. මම තාම වෙනකම් මම පරණ බලපු කාටුන් ටික තමයි කද්දිට YouTube එකේ දාන බලන්නේ.
ඔන්ලයින්ද ඔෆ්ලයින්ද කියලා නෑ. අර මම කිව්ව ටික තියාගෙන ඉස්සරහට යන්න විශ්වාසය තියාගන්න, දරාගැනීමේ හැකියාව උපරිමෙන් තියාගන්න, හැමදේම දරාගෙන ඉස්සරහට යන්න ඒ පාත් එකේ ඉස්සරහට යන්න පුළුවන්. ඒක හොඳ නරක නෑ. නරක දෙයකින් වුණත් ඉස්සරහට යන්න පුළුවන්. එහෙනම් මදුෂ්ක අද දවසේදී බොහොම ස්තුතිවන්ත වෙනවා ඔයාගේ කාලය අපි වෙනුවෙන් කැප කරපු එකට. ඇත්තට මම හිතනවා අද දවසේදී මේ වීඩියෝ එක බලන හැමෝටම ඔන්ලයින් බිස්නස් එකක් කරන්න අලුතින් හිතක් එන්න ඕන මදුෂ්ක කතා කරපු විදියට. ඒ වගේම ඔෆ්ලයින් බිස්නස් එකක් කරන්න උනත් මදුෂ්කගේ හොඳ ගයිඩන්ස් එකක් දුන්නා කොහොමද මේක හරියට කරන් යන්නේ කියන කාරණාව. එවනම් මදුෂ්ක ඔයාගේ ඉදිරි වැඩ කටයුතු ඉතාම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයා ඉස්සෙල්ලා කිව්වා වගේ ලංකාවේ අමුතුම අලුත්ම විදිහේ ප්‍රොඩක්ට් එකක් බිහි කරන්න ඔයාට හැකියාව ලැබෙන්න කියලා අපි සුබ ප්‍රාර්ථනා කරනවා. අන්තිම වෙලාව එකක් කියනවා. අපි මේ කෝසස් මතක් කරන්නේ. කෝසස් වලට එන අයට අපි කියන්නේ ජැක්මා කියපු කතාව. අපිට පුළුවන් හීන වලට උදව් කරන්න. හැබැයි එයාලට හීනයක් තියෙන්න ඕනේ. හීනයක් නැති කෙනෙකුට අපිට උදව් කරන්න දෙයක් නැහැ. ඒකෙන් ඉවර කරමු අපි. එහෙනම් බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි.